Hello guys, now you are watching Keen in English. ඉතින් මම අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ ඔයාගේ ඉංග්‍රීසි දැනුම improve කරගන්න පුළුවන් tips කීපයක් ගැන. ඉතින් මේ secret tips මොනවද කියලා ඔයා මේ වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවොත් ඔයාට දැනගන්න පුළුවන්. ඊට කලින් ඔයා තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් වීඩියෝ එක pause කරලා අපිව subscribe කරලා ඉන්න. Change the language into English. ඔයා මේ වෙද්දී mobile phone එකක් එහෙමත් නැත්නම් computer එකක් හෝ laptop එකක් පාවිච්චි කරනවා ඇති. ඉතින් මේ computer එකේ හෝ mobile phone එකේ භාෂාව විදියට ඉංග්‍රීසි භාෂාව යොදා ගන්න. මේ ක්‍රමෙන් ඔයාගේ vocabulary එක දියුණු කරගන්න පුළුවන්. තව දෙයක්. ඔයා මේ වෙද්දී ඔයාගේ phone එකේ wallpaper එකට මොකද්ද දාලා තියෙන්නේ? සමහර විට ඔයාගේ පින්තූරයක් එහෙම නැත්නම් ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ගේ එහෙමත් නැත්නම් ඔයාගේ බොයිෆ්‍රෙන්ඩ් ගේ නැත්නම් ඔයාගේ පවුලේ කෙනෙක්ගේ පින්තූරයක් වෙන්න ඇති. ඒත් ඔයාගේ ඉංග්‍රීසි දියුණු කරගන්න අවශ්‍ය නම් ඉංග්‍රීසි වැකියක් සහිත ලස්සන පින්තූරයක් ඔයාගේ wallpaper එකට දාගන්න. ඔයාට මේ වගේ ලස්සන ඉංග්‍රීසි quotes අපේ Keen in English Facebook පිටුවට ගියොත් download කරගන්න පුළුවන්. දෙවෙනි ක්‍රමය තමයි listen to music and learn with lyrics. මේ ක්‍රමය ගොඩාක්ම වැදගත් වෙන්නේ අපේ pronunciation හදාගන්න. ඉතින් ඔයා මුලින්ම සින්දුවක් download කරගන්න. ඒ සින්දුව හොඳින් අහන් ඉන්න. මේකෙදී අපිට ඒ වචන, ඒ phrases නොතේරෙනවා වෙන්න පුළුවන්. ඒකට කමක් නැහැ. ඉතින් ඔයා අහන සින්දුවට අදාළව lyrics ටිකත් Google කරලා download කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් සින්දුව අහන ගමන් ඔයාගේ අතේ තියෙන lyrics වලින් මොකක්ද ඒ කියන phrase එක මොකක්ද ඒ වචන කියලා හොඳින් අහගෙන ඉඳලා අල්ලගන්න. ඉතින් ඊට පස්සේ ඔයත් ඒවා ප්‍රොනවුන්ස් කරලා බලන්න කොහොමද ඒවා ශබ්ද නගර කියන්නේ කියලා. ඊළඟ ක්‍රමය තමයි read children's book and watch children's cartoon. එකපාරම ඔයාට හිතෙන්න පුළුවන් ඔයා ලොකු කෙනෙක් වෙලා ඔයා මොකටද මේ චූටි ළමයිගේ පොත් සහ චූටි ළමයිගේ කාටුන් බලන්නේ කියලා. ඇත්තටම අපි චූටි ළමයිගේ පොත් කියවන එකෙන් සහ චූටි ළමයිගේ කාටුන් බලන එකෙන් simple phrases, simple වචන අල්ලගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමයක් ගොඩාක්ම ප්‍රයෝජනවත් අපේ ඉංග්‍රීසි හදාගන්න. ඉතින් ඒක නිසා ඔයා Google කරලා English story PDF ඕන තරම් තියෙනවා. PDF එකක් download කරගෙන කියවන්න. ඒ වගේම children's cartoon තියෙන ඕන තරම් YouTube එකේ ඒ cartoon එක download කරගෙන subtitle නැතුව හොඳින් බලන්න ක්‍රමය තමයි watch English news. මේ ක්‍රමයෙන් ඔයාගේ ඉංග්‍රීසි improve කරගන්න පුළුවන්. ඉතින් ඕන තරම් YouTube එකේ තියෙන ඉංග්‍රීසි news ඒ වගේම TV channel වල ඉංග්‍රීසි news බලන්න, අහන්න. ක්‍රමය write a diary or journal every day in English. මේ ක්‍රමෙනුත් ඔයාගේ ඉංග්‍රීසි writing skills හදාගන්න පුළුවන්. ඉතින් ඔයා හැමදාම ඩයරි එකක් ලියන කෙනෙක් නම් එහෙමත් නැත්නම් ජර්නල් එකක් ලියන කෙනෙක් නම් ඔයාට පුළුවන් ඒ හැම දෙයක්ම ඉංග්‍රීසි වලින් ලියන්න. මෙතනදී ඔයා නොදන්න වචනයක් තියෙනවා නම් ඩික්ෂනරි එකෙන් බලලා හොයාගෙන ලියන්න පුළුවන්. ඊළඟ ක්‍රමය තමයි chat in English. මේ වෙද්දි හැම කෙනෙක්ම FB, Instagram, WhatsApp වගේ social media පාවිච්චි කරනවා. ඉතින් මේ social media වලදී ඔයා chat කරද්දී ඉංග්‍රීසි භාෂාවෙන් chat කරන්න උත්සාහ කරන්න. ඒ වගේම කමෙන්ට් කරද්දී ඉංග්‍රීසියෙන් කමෙන්ට් කරන්න. මේකෙනුත් ඔයාගේ ඉංග්‍රීසි improve කරගන්න පුළුවන්. ඊළඟ ක්‍රමය තමයි find a partner to speak in English. එතනදී ඔයාගේ යාළුවෙක් හෝ ඔයාගේ පවුලේ කෙනෙක් එක්ක ඔයාට පුළුවන් ඉංග්‍රීසියෙන් කතා කරන්න. අපිට ඉංග්‍රීසි එක දවසකින් දියුණු කරගන්න බෑ. ඒකට අපි හැමදාම ප්‍රැක්ටිස් වෙන්න ඕනේ. ඉතින් මම ඔයාලට කියන්නේ practice and practice. හැමදාම ප්‍රැක්ටිස් කරන්න. ඒ ප්‍රැක්ටිස් කරාම ඔයාට ඔයාගේ ඉංග්‍රීසි දැන් තියෙන මට්ටමට වඩා improve කරගන්න පුළුවන්. මම මේ කියලා දුන්න ටිප්ස් භාවිතා කරලා ඔයා දැන් ඉන්න මට්ටමට වඩා ඔයාගේ ඉංග්‍රීසි improve කරගන්න උත්සාහ කරන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එකෙන් දෙයක් දැනගත්තා නම් මේ වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම ඔයාගේ අදහස් කමෙන්ට් කරන්න. ඒ කමෙන්ට් හැම එකක්ම අපිට ගොඩාක් වැදගත්. ඒ වගේම
මේ වීඩියෝ එක යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා අපිව subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න. ඒ වගේම අපේ channel එක ගැන යාළුවන්වත් දැනුවත් කරන්න. ඉතින් අද මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයාලා හැමෝම stay safe.